සුබ දවසක්. සෝෂල් මීඩියා එක ඉස්සරහා පෙනී ඉන්න ගොඩාක් කට්ටිය හරිම සතුටින් විනෝදෙන් ඉන්නවා කියලා අපි දකිනවා. හැබැයි තියෙන එකම ප්‍රශ්නේ තමයි මේ විදිහට තිරේ පිටිපස්සේ ඉඳන් පෙන්නන ඒ සතුට, ඒ විනෝදය, ඒ සමගිය, ඒ ජීවිතවල ඇත්තටම තියෙනවද? තිරේ දකින්නේ හිනාව ඇත්තටම ඔවුන්ගේ මුහුණුවල තියෙනවද? අපි අද කතා කරන්න යන්නේ ප්‍රසිද්ධ ටික්ටොකර් කෙනෙක්ගේ ජීවිතේ සැඟවුණ පැත්ත ගැන. ඇත්තටම ඔහු සහ ඔහුගේ බිරිඳ මේ වීඩියෝ වලට පෙනී ඉන්නේ හරිම සතුටෙන් විනෝදයෙන්. හැබැයි ඒ සතුට විනෝදය ආදරය ඔවුන්ගේ ජීවිතය තුළ තිබිලා නැහැ. ඇගේ සිනහව පිටිපස්ස තිබිලා තියෙන්නේ ලෝකෙට නොපෙන්නපු ලොකු දුකක්. අපි බලමු මේ ටික්ටොකර් කවුද? ඒ වගේම ඔහුගේ බිරිඳට මොන වගේ දෙයක්ද කරන්න නැත්තේ කියලා. මේ වගේම වීඩියෝ බලන්න කැමති කෙනෙක් නම් ඔයත් අපිව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. අපි යමු වීඩියෝ එකට. පලස්තීන ඇමරිකානුවෙක් තමා අලි අබුලාබන් කියන්නේ. 1992 මැයි 18 වෙනිදා උපත ලබන මොහු ජීවත් වුණේ ස්ටේටන් අයිලන්ඩ් එකේ. පොඩි කාලේ ඉඳන්ම අලි ගායනයට රඟපෑමට ආස කළා. ඔහුට ඕන වුණා ප්‍රසිද්ධ කෙනෙක් වෙන්න. මේ අතරේ ඔහුගේ පවුලේ අය එනම වර්ජිනියා වල පදිංචියට. මේක අලිගේ හීනෙට යන්න හොඳ අවස්ථාවක් වුණා. ඔහු පාසල් අවදියේ පවා කලා අංශයෙන් ඉගෙන ගන්න උත්සාහ කළා. සාධාරණ විදිහට අලි තරුණ කාලයේ ප්‍රියතම චිත්‍රපටය තමයි ස්කාෆේස් කියන්නේ. ඒ වගේම ප්‍රියතම නළුවා උනේ ජොනි මොන්ටියානා. අලි මොහුව අනුගමනය කරන එහෙම නැත්නම් අනුකරණය කරන්න අරන් තියෙනවා. ඒක ප්‍රතිඵලයක් විදිහට ඊටමත් කුඩා ඉරියව් පවා මොන්ටියානා විදිහටම අලිට කරන්න පුළුවන් වෙලා තියෙනවා. පාසලෙන් අයින් වුණ අලි කෙලින්ම හමුදාවට බැඳෙනවා. ඒකේ පුහුණුවෙන් පළමු පත්වීම විදිහට ලැබෙන්නේ ජපානයේ ඔකහාමි වලට. මේ කාලයේ තමා එහි ජීවත් වුණ හමුදාවේ සේවය කරපු ඇනාගේ තාත්තව අලිට මුණ ගැහෙන්නේ. ඇනාගේ තාත්තා මාර්ගෙන් තමා අලිට ඇනාව මුණ ගැහිලා තියෙන්නේ. ඇනා කියන්නේ පිලිපීන ජාතිකයෙක්. 1993 වසරේ ජපානයේ තමා ඉපදිලා තියෙන්නේ. ඇය ඇත්තටම හරිම ලස්සන සුන්දර කාන්තාවක්. ඇගේ හොඳම යාළුවා තමා කේසි කියන්නේ. කේසි කියන විදිහට ඇනා කියන්නේ ලස්සන තරුණියක් වගේම ඇගේ හිතත් හරිම හොඳයි. ඇයව හමු වෙන ඕනම කෙනෙක් හරිම ඉක්මනින් ඇයගේ යාළුව වෙනවා වගේම ඇයට ආදරය වෙනවා. ඒ තරම්ම සුන්දර චරිතයක්. ඒ වගේම ඇය ඇගේ යාළුව වෙනුවෙන් ඕනම දෙයක් කරනවා කියලායි සඳහන් වෙන්නේ. මෙහි මෙදි තමා ඇනාට අලිව මුණ ගැහිලා දෙන්න අතර ආදර සම්බන්ධයක් ඇති කරගන්නේ. ඇත්තටම ඇනා අලි එක ගොඩක් සතුටින් ඉන්නවා. අලිත් ගොඩක් ඇනාට ආදරය කළා. ඒකට කේසිට අවංකවම සතුටක් තිබුණා. ඒ ඇනාට හොඳ ආදරවන්තයෙක් ලැබුණ එක ගැන. මෙහෙම දවස් ගෙවෙනවා. කාලෙකින් කේසිට ඇනා කතා නොකරපු හින්දා ඇය තීරණය කරනවා ඇය කොහෙද මොකද කරන්න කියලා නිකන් කතා කරලා දැනගන්න. එනිසා ඇය ගන්නවා ඇනාට කෝල් එකක්. මේ කෝල් එක ආන්සර් කරන්නේ අලි. කේසි අලි කියන්නේ ඇත්තටම මොන වගේ කෙනෙක්ද කියලා දැනගන්නේ මෙන්න මේ කෝල් එකෙන් පස්සේ. මෙතනදී අලි කේසිට බනිනවා. ඇයි ඔහුගේ පෙම්වතට කෝල් ගන්නෙ? ඔහු එක්ක ඉන්නවා කියලා දන්නේ නැද්ද? මෙන්න මේ වගේ ගොඩක් දේවල් කියලා කේසිට බැනලා කෝල් එක කට් කරලා තිනවා. ඇත්තටම අලි ඇනාට ගොඩක් ආදරය කළා. හැබැයි ඔහුට ඕන උනේ ඇනා ඔහුට විතරක් අයිති වෙනවට. ඔහුත් එක්ක විතරක් කතා කරනවට, ඔහුත් එක්ක විතරක් hina වෙනවට, ඔහුත් එක්ක විතරක් කනනවට. ඒ කියන්නේ හැම දෙයක්ම ඔහු එක්ක විතරක් කරනවට තමයි අලි කැමති උනේ. ඒ කියන්නේ ඇනාගේ සම්පූර්ණ පාලනය අලිට ඕන වෙලා තිබුණා. 2019 වසරේ තමා අලි තමන්ගේ TikTok account එක හදන්නේ. ඒ හරහා ඔහු ආසම මොන්ටියානාගේ ශෛලයට අදාළ වෙන වීඩියෝ තමා කරගෙන ගියේ. ඒ විතරක් නෙමේ අලි ඇනා එක්ක ඩේට් වලට යන ඒවා, ඒ දෙන්න ආදරෙන් කාලය ගත කරන මේ හැම වීඩියෝ එකක්ම TikTok එක හරහා ෂෙයා කරා. මේ දෙන්නව දකින හැමෝම හිතුවේ මේ දෙන්න හරිම ආදරණීය ගැළපෙන කපල් එකක් විදියට. අලි ඇනා එක්ක මෙහෙම යාළු වෙලා අවුරුද්දක් වගේ ඇතුළත ඇනාට බඳින්න යෝජනා කරනවා. ඇයත් මේක පිළිගන්නවා. මේ විදිහට මේ දෙන්න බැඳලා මාස කිහිපයක් ඇතුළත මේ දෙන්නට දුවක් ලැබෙන්න එනවා. දැන් අලිට කල්පනා වෙනවා ඔහු පවුලක් හින්දා ආපහු වර්ජිනියාවට ගියොත් හොඳයි කියලා. එන්න අලියගේ ෆලෝවර්ස්ලා වැඩි වෙනවා. views වැඩි වෙන්න ගන්නවා. ඒ එකම ආදායම වැඩි වෙනවා. අලිය දාන තනි වීඩියෝ වලට වඩා
මේ කපල් එක ඉන්න වීඩියෝ ඒ වගේම දුවත් එක කරන වීඩියෝස් වලට ගොඩක් views වැඩි වුණා කියලා ඔහුට තේරෙනවා. අලිගේ තනිකරම ෆෝකසින් එක තිබ්බේ ඔහුගේ සෝෂල් මීඩියා පැත්තට. ඉතින් මෙන්න මේ views වැඩි වීම හින්දා ඔහු කරන්නේ වැඩියෙන් ඇනා හා දරුවා එක්ක වීඩියෝ කරන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි වීඩියෝ වලට ෆලෝවර්ස්ලා, විවර්ස්ලා වගේම කොලැබොරේට්ලා ගොඩක් වැඩි වෙන්න හින්දා මේ දෙන්නම තීරණය කරනවා තමන්ගේ වෘත්තීය ජීවිතයට හොඳයි කියලා සෙන්සියාගෝ වලට ගියොත්. ඉතින් ඒ අනුව තමා මේ තුන් දෙනාම සෙන්සියාගෝ වල ලක්ෂරි අපාර්ට්මන්ට් එකක් මිලට අරගෙන එහි ජීවත් වෙන්න ගන්නෙ. මෙන්න මේ කාලේ ඇනත් තීරණය කරනවා ඇයටත් TikTok account එකක් හදාගන්න. ඒ අනුව ඇයට TikTok account එකක් හදා ගන්නවා. ඇගේ TikTok account එකේ ඇය ෂෙයා කරේ ඇගේ workout ඒ වගේම ඇගේ සාමාන්‍ය ජීවිතයේ දේවල් වගේම ඇය තමන්ගේ මිතුරියන් එක්ක පාටි දාන ඒවා, ඩේ අවුට් යන ඒවා මෙන්න මේ වගේ දේවල් තමයි ඇය ෂෙයා කරන්න ගත්තේ. හැබැයි මෙතනදී අලීට වඩා ඇනාගේ account එක ගොඩක් රීච් වෙන්න ගන්නවා. ලොකු followers ප්‍රමාණයක් ඒ වගේම views එන්න ගන්නවා. මේකත් එක්ක පොඩි ඊර්ෂ්‍යාවක් ඇති වෙන්න ගන්නවා. ඒකට ප්‍රධාන හේතුව තමා අලි තමන්ගේ වීඩියෝ හැදුවේ ගොඩාක් මහන්සි වෙලා. හැබැයි ඇනා කිසිම මහන්සියක් නැතුව නිකන් ජීවිතේ කරන දේවල් වීඩියෝ කරලා ෂෙයා කරලා ප්‍රසිද්ධියක් ගන්නවා. අනිත් එක තමා ඇනා කියන්නේ හරිම ලස්සන කාන්තාවක්. මේ වෙලාවේ අලිට බය හිතුණා ඇනා වෙනත් පිරිමින්ගේ අවධානය අරගෙන කවුරු හරි සල්ලිකාරයෙක් එහෙම නැත්නම් අලිට වඩා ලස්සන කෙනෙක් හොයාගෙන ඔහුව රවටලා අනියම් සම්බන්ධයක් ඇති කරගන්නේ කියලා. සෙන්සියාගෝ වලට ඇවිත් මාස කිහිපයක ඉඳන්ම අලීට ඇනා ගැන සැකයක් ඇති වෙන්න ගන්නවා. මේ සැකේ ඇති වෙන තවත් එක් ප්‍රධාන කාරණාවක් තමයි අලී හිතාගෙන හිටියා ඇනාගේ යාළුවෝ ගොඩක් අය අතරින් සමහර දෙනෙක් ඔවුන්ගේ සැමියන්ට වංචා කරලා ඔවුන් අනියම් සම්බන්ධකම් තියාගෙන යනවා කියලා. ඉතින් ඔහු හිතුවා ඒගොල්ලන්ගේ පුරුද්ද ඇනාටත් එයි කියලා. ඇත්තටම ඇනාගේ ඉලක්කය වුණේ TikTok වලින් ඇය හොඳ ආදායමක් අරගෙන ඇගේ පවුලේ ඒ කියන්නේ අලි දුව සහ ඇය සතුටෙන් ජීවත් වෙන්න පුළුවන් විදිහට හදාගන්න එක. ඇයට වෙන කිසිම අරමුණක් තිබිලා නැහැ. ඇයට තිබුණේ ඇගේ පවුල ගැන ඒ තියෙන සිතුවිල්ල විතරමයි. ඇගේ වෘත්තීය පැත්තෙන් ඇය උපරිමේ ඇය කරන්න ගියා. නමුත් ඒ නිසාම තමයි අලිට ඇය ගැන සැක හිතුනේ. ටිකෙන් ටික අලිගේ ඊර්ෂ්‍යාව වැඩි වෙන්න ගන්නවා. ඇනා ඇගේ යාළුවෙක් එක්ක පාටි වලට යන එකට අලි කැමති උනේම නැහැ. ඇයට බනින්න ගත්තා. ඒගොල්ලොත් එක්ක පාටි වලට යන එක ගැන. පස්සේ ඔහු පුරුදු වෙලා තිබුණා ඇනාට හොරෙන් ඇයව ෆලෝ කරන්න. සමහර පාටි වලට ඇනා ගිහින් ඉද්දී ඇනාටත් නොදැනීම අලි ඇවිත් ඇනාගේ අනිත් යාළුවන්ටත් බැනලා ඇනාව එතනින් අරගෙන යනවා. එහෙම නැත්නම් හොරෙන් ගිහින් ඇනා මොකද කරන්නේ කියලා බලාගෙන ඉන්නවා. මෙන්න මේ හැසිරීම නිසාම ඇනාගේ යාළුවොත් අලිට කැමති වුණේ නැහැ. ඒ මොකද ඔහු ඒ තරම්ම කරේ අශෝභන වැඩ හින්දා. මේ වගේ යන ගමන්වලදී ඇනා වගේම ඇනාගේ යාළුවෝ දන්නවා අලි Taman එක්ක තුවක්කුවක් අරගෙන යන්නේ කියලා. හැබැයි ඒ ගැන වැඩි ඇනා කලබල වුණේවත් බය වුණේවත් නැහැ. මොකද ඇනා ඒ වෙදෙත් හිතාගෙන හිටියා අලි ඇයට ගොඩක් ආදරේ. ඇයට කවදාවත් කරදරයක් කරන්නේ නැහැ කියන එක. හැබැයි මේ මතය ටික ටික වෙනස් වෙන්න ගන්නවා. අලි ඇනාට පහර දෙන්න ඒ වගේම අපයෝජනය කරන්න ගන්නවත් එක්ක. එන්න අලි ගෙදරදී ඇනාව අපයෝජනය කරන්න ගන්නවා. බනිනවා, ගහනවා, පහින් බස් වෙනවා. මේ කාලේ අතරතුර අලි මත්පැන් වලටත් ඇබ්බැහි වෙලා තියෙනවා. ඔහුගේ හිතේ තියෙන සංකාව ඒ වගේම කේන්තිය අයින් කරගන්න ඔහු මත්පැන් වලට පුරුදු වෙලා තියෙනවා. මේ කාලයේ වෙද්දී අලි මත්පැන් වලටත් ඇබ්බැහි වෙන්න ගන්නවා. ඊටත් වඩා මේ දෙන්නගේ මේ රණ්ඩු වීම TikTok එකේ වගේම Instagram එකේ live ඉද්දිත් සිද්ධ වෙලා තියෙනවා. මේ දෙන්න බහින් බස් වෙලා තියෙනවා තමන්ගේ ප්‍රේක්ෂකයන් ඉස්සරහම. අලිගේ මේ හැසිරීමත් එක්ක ඇනත් ටික ටික වෙනස් වෙලා තියෙනවා. ඒ මොකද ඇයව හැම වෙලේම අවිශ්වාස කරනවා, සැක කරනවා, ඇයට බනිනවා. මෙන්න මේ දේවල් එක්ක ඇනත් ටික ටික වෙනස් වෙන්න ගන්නවා. අලිට මුලින් ඉඳන්ම උදව් කරපු කෙනෙක් තමයි අලිගේ කසින්. ඉතින් අලිගේ මේ වෙනස් වීම කසින්ට තේරෙනවා. ඔහු ගොඩක් වෙලාවට අලිට කියලා තියෙනවා මේ කරන දේවල් නවත්තන්න කියන එක. හැබැයි අලි ඒක ගණන් අරගෙන නැහැ. මෙතන තියෙන ප්‍රධානම කාරණාව තමයි අලි තමන්ගේ සෝෂල් මීඩියා හරහා තමන්ගේ ප්‍රේක්ෂකයන් නැත්නම් යාළුවන්ට ප්‍රචාරය කරලා තියෙන්නේ බොන්න එපා කියන එක. බිව්වොත් ජීවිතේ විනාශ වෙනවා කියන එක. හැබැයි දවසක් මොහු Instagram එකේ live stream එකක ඉදී කොකේන් පාවිච්චි කරලා තියෙනවා. ඒ තමන්ගේ යාළුවෝ ඉස්සරහම. මේ වෙද්දී මොහු එක දිගට live stream වෙන්නත් පුරුදු වෙලා තියෙනවා.
මේ විදිහට කොකේන් අරගෙන මත් වෙලා විනාඩි කිහිපයක් ලයිව් එකේම ඉඳලා තියෙනවා. කොහොම හරි ඊට පහුවෙනිදා මොහු ආපහු ලයිව් ස්ට්‍රීම් එකේදී තමන්ගේ යාළුවන්ගෙන් සමාව අරගෙන තියෙනවා. කලින් දවසේ වෙච්ච වැඩේට. ඔහු මෙතනදී කියලා තියෙනවා ඔහු කවදාවත් මේ දේවල් පාවිච්චි කරලා නැහැ. කොකෙන් එදා පාවිච්චි කරේ ඔහුගේ යාළුවා ඔහුට බල කරපු හින්දා කියලා. හැබැයි මේ වීඩියෝ එකේ වෙන කිසිම කෙනෙක් පේන්න හිටියේ නැහැ. කොහොම හරි මොහු මේ වීඩියෝ එකෙන් සමාව අරගෙන කවදාවත් ඒ දේවල් පාවිච්චි කරන්න එපා කියලා උපදෙස් දීලා තියෙනවා. ඒ වගේම තමයි හැමදාම මොහු ලයිව් ස්ට්‍රීම් එකේදී ගොඩක් දුරට බැනලා තියෙනවා ඇනාට. ඇනාටත් වඩා ඇනාගේ යාළුවන්ට. ඒ ඇනාගේ යාළුවෝ ගොඩාක් අය ඔවුන්ගේ සැමියන්ට වංචා කරලා අනියම් සම්බන්ධකම් තියාගෙන යනවා. ඒ අය ඇනාට ගැලපෙන්නේ වගේ මෙන්න මේ වගේ දේවල් කියලා. මෙහෙම එක දෙකට සැකෙත් එක්ක හිටපු අලීට දවසක් ඇනත් එක්ක කේන්ති යනවා. මෙන්න මේ දවසේදී ඇනාට මොහු පහර දීලා තල්ලු කරලා තියෙනවා. එතනින් ඇනාට තුවාල වෙලක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි. ඇනාට හොඳටම බැනලා තියෙනවා. මේ බනිද්දි මොහු TikTok එකේ ලයිව් එකක තමයි ඉඳලා තියෙන්නේ. ඒ ලයිව් එක බලාගෙන හිටපු හැමෝටම පෙනිලා තියෙනවා, ඇහිලා තියෙනවා මොහු ඇනාට බැනපු ඒ විදිහ. 2021 ඔක්තෝබර් මේ විදිහට අලි ඇනාට පහර දීලා තියෙනවා. ඒකෙන් තුවාල වුණ ඇනා ඒ වෙලාවෙම පොලිසියට කෝල් කරලා තියෙනවා. මේ කෝල් එක ගන්න විදිහත් අලි වීඩියෝ කරලා TikTok එකේ ලයිව් දීලා තියෙනවා. ඒ වගේම ඔහු ඇනාට බයිනවත් එක්ක මේක පොලිසියට කිව්වා කියලා. මෙතනදි ඇයට හොඳටම බැනලා අලි පොලිසිය එන්න කලින් ගිහින් තියෙනවා. ඊට පස්සේ පොලිසිය ඇවිත් විමර්ශන කටයුතු කරලා මෙතනින් ගිහින් තියෙනවා. ඊට පස්සෙත් ආපු අලි හොඳටම ඇනාට බනින්න අරන් තියෙනවා. මේක ඉවසන්න බැරිම තැන ඇනා ආලීට කියලා තියෙනවා ගෙදරින් යන්න කියලා. මේ වෙද්දි ඇනා පොලිසියටත් මේ කරුණු කාරණා කියලා තිබ්බ හින්දා අලී වැඩි දෙයක් කියන්න යන්නේ නැහැ. ඇනා කියපු විදිහටම ඔහු මේ ගෙදරින් යනවා. හැබැයි යන්න කලින් ඇපාර්ට්මන්ට් එකේ යතුරුක එක කොපියක් අරගෙන තමයි යන්නේ. ගිහින් හොටෙල් එකක නවතිනවා. මේ වෙලාවේ ලොකු තරහකින් තමයි අලි ඉන්නේ. අලිට හැම වෙලාවෙම තිබුණේ මේ දේවල් ඇනා කරන්නේ ඇයට අනියම් සම්බන්ධයක් තියෙන හින්දා කියලා. මේ අතරේ ඇනා ඩිවෝස් එක ෆයිල් කරනවා. ෆයිල් කළා එකේ කොපියක් යවනවා අලීටත්. හොටෙල් එකට වෙලා බිබී ඉන්න අලිව දකින අලිගේ කසින් ඇවිත් අලිට කියනවා දැන් ඔක හොඳටම ඇති. ඔයා ඇනාව අතහැරලා අලුත් ජීවිතයක් පටන් ගන්න කියලා. මොකද ඇත්තටම කිව්වොත් අලි හොඳ කඩවසම් තරුණයෙක් හින්දා. නමුත් අලි කියන්නේ ඇනා ඔහුගේ සම්පූර්ණ ජීවිතේ විනාශ කරපු හින්දා ඒකට පලි ගන්නවා කියලා. ඒ හින්දා ඇව අතාරින්නේ නැහැ කියලා. ඒකත් එක්ක ඩිවෝස් එක ගැන දැනගන්න අලිට ගොඩක් කේන්ති යනවා. මේ කේන්තිය හින්දාම ඔක්තෝබර් 21 වෙනිදා අලි එනවා ඇපාර්ට්මන්ට් එකට. ඇපාර්ට්මන්ට් එකට ඇවිල්ලා ගෙදර තියෙන ඔක්කොම බඩු කුඩු කරලා කඩලා දානවා. ඒ වෙලාවෙම අලි ඇනාට කෝල් කරලා මේක කියනවා. ඒක අහන් ඉන්න ඇනාට තරහ ගිහිල්ලා ෆෝන් එක කට් කරනවා. ඊට පස්සේ අලි කරන්නේ දුවගේ iPad එක අරගෙන ඒකේ ඇප් එකක් ඉන්ස්ටෝල් කරනවා. ඒ මේ ගෙදර වෙන කතා බහ ඔහුට එහෙ ගෙදර ඉඳන් අහන්න පුළුවන් විදිහට. ඒ විදිහට ඇප් එක ඉන්ස්ටෝල් කරලා මොහු ගෙදරින් යනවා. ඊට පැය කිහිපයකට පස්සේ ඇනා එනවා ඇපාර්ට්මන්ට් එකට. ඇවිත් බලද්දි මුළු ගේම විනාශ කරලා තිබුණා. ඇයට ඇඬුණා. දුකයි ඒ වගේම බයයි. මේ වෙද්දි ඇනා ඇත්තටම බය වුණා. මේ තරම් දෙයක් කරපු අලීට ඇයට හා ඇගේ දුවගේ ජීවිතයටත් හානියක් කරන්න පුළුවන් කියලා. ඒ නිසාම ඇනා කරන්නේ ගේ අස් කරන්න වගේම ඇගේ ආරක්ෂාවට කියලා ඇය ගොඩක් කල් ඉඳන්ම ආශ්‍රය කරන ඇගේ හොඳම යාළුවෙක් වුණ රේබර්ව ගෙන්න ගන්නවා ගෙදරට. ඊට පස්සේ රේබර් ඇවිත් මේ ගෙදර සුද්ධ කරන්න ඇනාට උදව් කරනවා. මේ වෙලාවේ ඇනා රේබර්ට අලිගෙන කිය අඬා තමයි මේ වැඩ කරන්නේ. ඇගේ හිතේ තියෙන දුක අඩු කරන්න කියලා හිතාගෙන රේබර් ඇයට විහිළු කර තමා ගේ අස් කරන්නේ. අලි ඔහුගේ ෆෝන් එකේ අර ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන හදා ගන්නවා. ඊට පස්සේ ඔහු අහනවා ඇනාගේ ගෙදර මොකද වෙන්නේ කියලා. ඔහුට මේ වෙලාවේ ඇහෙනවා ඇනා අඬනවා. ඒ වගේම බයිනවා. වගේම ගෙදර බඩු එහාට මෙහාට අදින සද්දෙත්. ඒ අතරේ මොහුට ඇහෙනවා පිරිමි කෙනෙකුගේ කටහඬක්. ඒ කටහඬ ඇහිච්ච ගමන්ම අලි ගෙලේ රත් වෙන්න ගන්නවා. ඔහුව වෙවුලනවා. පුදුමාකාර තරහක් වේදනාවක් තමයි ඒ වෙලාවේ ඔහුට දැනුනේ. ඔහු සැක කළා කවුද ඇනාගේ ගෙදර ඉන්නේ මේ දෙනා මොකද කරන්නේ මේ වගේ ගොඩාක් දේවල් ඔහුගේ ඔළුවට එන්න ගත්තා. ඒකත් එක්ක ඉක්මන් වුණ අලි එහෙම්මම ආපහු ඇනාගේ ඇපාර්ට්මන්ට් එකට පිටත් වෙලා එනවා.
මේ පිටත් වෙලා එද්දි මොහු ෆෝන් එක කනේ තියාගෙන තමයි එන්නේ. ඒ ගෙදර කවුද මොනවද වෙන්නේ කියලා දැනගන්න. මෙහෙම එද්දි ඔහු කෑ ගහ ගහ ඇවිත් තියෙනවා. ඇනා මට වංචා කරන්න එපා කියලා. කොහොම හරි අලි එනවා අපාර්ට්මන්ට් එකට. අපාර්ට්මන්ට් එකට ඇවිල්ලා තමන් ගාව තියෙන යතුරු දොරට දානවත් එක්කම සාක්කුවේ තිබුණු තුවක්කුව අනිත් අතින් ගන්නවත් එක්කම දොර අරිද්දි ඇතුලේ සෝෆා එකේ ඇනා සහ රෙබ ඉඳගෙන හිටියා. ඒකත් එක්කම අලි රේබට තුවක්කුව දික් කරනවා. දික් කරලා කෑ ගහගෙනම වෙඩි තියනවා. ඒක දකින ඇනත් බයෙන් කෑ ගහනවා. ඒ එක්කම දෙපාරක් හිතන්නේ නැතුව අලි ඇනාටත් වෙඩි තියනවා. වෙඩි තියලා ටික වෙලාවකට පස්සේ තමයි අලිට සිහිය එන්නේ. එතනදී අලිට හිතෙනවා මම මේ මොකක්ද කළේ? දැන් මොකද කරන්න කියලා. ඊට පස්සේ ඔහු කෙලින්ම ඔහුගේ අම්මට කෝල් කරා මේ විස්තරය කියනවා. ඔහු බිරිඳව මැරුවා කියලා ඒ විස්තර හැම දෙයක්ම. එකත් එක්ක මොහු කලබලෙන්ම ලිෆ්ට් එකට නැගලා යනවා. මින් විනාඩි 20කට පස්සේ ආපහු අලිට මතක් වෙනවා මෙහෙම ගියොත් ඔහුව මේකට අහු වෙන්න පුළුවන්. හැබැයි ඔහු එතනම ඉඳලා ඔහුම පොලිසියට කෝල් කරොත් ඔහුව අහු වෙන්නේ නැහැ කියලා හිතලා ආපහුම අපාර්ට්මන්ට් එකට එනවා. ඇවිත් පොලිසියට කෝල් කරලා කියනවා අපාර්ට්මන්ට් එකට එද්දි කවුරු හරි ඔහුගේ බිරිඳට හා යාළුවට වෙඩි තියලා කියලා. ඉන් මිනිත්තු කිහිපයකට පස්සේ පොලිසිය මෙතෙන්ට එනවා. ආවට පස්සේ ස්ථානයත් පරීක්ෂා කරලා අසල්වාසීන්ගෙත් කටු උත්තර ගන්නවා. හැබැයි එතනදී කිහිප දෙනෙක් කියලා තිබුණා අලි කෑ ගැහුවා කියලාත් වෙඩි ශබ්ද ඇහුණා කියලාත්. ඒකත් එක්ක පොලිසියට සැක හිතෙනවා අලිව. ඊට පස්සේ නිලධාරීන් අපාර්ට්මන්ට් එකේ CCTV පරීක්ෂා කරනවා. එතනදී ඇනා සහ රේබ මේ අපාර්ට්මන්ට් එකට ගියාට පස්සේ ආපු එකම කෙනා උනේ අලි විතරයි. වෙන කිසිම කෙනෙක් ඇවිත් නැහැ. ඒ වගේම තමයි CCTV දර්ශනවල පැහැදිලිවම සටහන් වෙලා තියෙනවා අලි කලබලෙන් අපාර්ට්මන්ට් එකට එන විදිහ, වෙඩි සද්දේ, ඒ වගේම ඔහු කෝල් කරලා අම්මට තමන් කරපු ඝාතනය ගැන පාපොච්චාරණය කරන විදිය, කලබලෙන් ආපහු එලිවේටර් එකට ගිය ඔහු ආපහු අපාර්ට්මන්ට් එකට එන විදිය, මේ හැම දෙයක්ම. ඊට පස්සේ පොලිස් ස්ථානයට අරගෙන යන අලිට නිලධාරීන් කියනවා දැන් ඇත්ත කියන්න කියලා. හැබැයි කොයිතරම් කිව්වත් ඔහු පිළි අරගෙන තිබ්බේ නැහැ. ඔහුට අර CCTV දර්ශන පෙන්නලා සත්‍ය තේරුම් කරලා දෙනවා. ඒකත් එක්ක ඔහුට සිද්ධ වෙනවා ඇත්තම පිළිගන්න. ඊට පස්සේ ඔහු කියන්නේ ඔහු අපාර්ට්මන්ට් එකට එද්දි ඇනා ඒ යාළුවව කිස් කරමින් හිටියා. ඒ තරහට තමයි වෙඩි තිබ්බේ කියලා. හැබැයි ඇනාගේ සහ රේබර්ගේ මරණ පරීක්ෂණ වාර්තාවල ඒ කිසිම දෙයක් සඳහන් වෙලා තිබෙන්නේ නැහැ. ඒ වගේම තමයි රේබර්ගේ අතේ පොඩි තුවාලයක් තිබුණා. ඒක අස්කරද්දී උණ තුවාලයක් කියලා නිගමනය කරලා තිබුණා. ඉතින් මෙන්න මේ කරුණාකාරණා අනුව නිලධාරීන්ට තේරුම් ගියා අලිගේ උවමනාවෙන් වුණ ඝාතනයක් කියලා. මේ කරුණාකාරණා සියල්ල අලි ඉස්සරහා උසාවියේදී විනිසුරුවරයා ඉදිරිපත් කරද්දී ඔහු හඬා වැළපිලා තියෙනවා. සමාව ඉල්ලමින් කියලා තියෙනවා ඔහුට දරුවා එක්ක ඉන්න අවස්ථාව සලසලා දෙන්න කියලා. හැබැයි නිලධාරීන් තීරණය කරලා තිබුණා මේ වගේ මානසිකත්වයෙන් ඉන්න අලි දරුවටත් තර්ජනයක් වෙන්න පුළුවන් කියලා. මේ ඝාතන දෙක සම්බන්ධයෙන් අලිට ජීවිතාන්තය දක්වා සිර දඬුවම් ලබා දීලා තියෙනවා. මේ විදිහට අවසානයේ අහිංසක ජීවිත දෙකක් අලිට බිලි වෙනවා. සෝෂල් මීඩියා ඉස්සරහා පෙන්නන හැම ආදර කතාවකම ඇත්තටම ඒ ජීවිතය ඇතුලේ ආදරය සෙනෙහස තියනවාද? මේ විදිහට ඇයට අවසානයේ තමන්ගේ සැමියා අතින්ම අවසන් ගමන් යන සිද්ධ වුණා. මේ විදිහට සෝෂල් මීඩියා ඉස්සරහා පෙනී ඉන්න ගොඩක් අයගේ කතා තුළ ගොඩක් රහස් සැඟවිලා තියෙනවා. අපි ඕනතරම් කේසස් දැකලා තියෙනවා මේ විදිහට සෝෂල් මීඩියා වල පෙනී හිටින ගොඩක් ප්‍රසිද්ධ අය පස්සේ කාලෙක අමානුෂික ඝාතකයන් විදිහට හඳුනාගත් අවස්ථා. මේ වගේම වීඩියෝ බලන කැමති කෙනෙක් නම් ඔයත් අපිව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ගිහින් එන්න. පරිස්සමට ඉන්න. සුබ දවසක්.